මේක හොයන්න eBay එකට ගියා ඊට පස්සේ කෙලින්ම අපි මෙතනින් ගමු PDF කියලා ඒක අපේ කුඩින්ම ගණන් ගන්න එපා හරි මේ ඊට පස්සේ මෙන්න මේ පොඩි ගණන් වල තියෙනවා ඊට පස්සේ මේකේ PDF bits කියලා ගහන්න තමයි මේකේ තියෙන ඔප්ෂන් කියලා හරිද මේ වුණා ගණන් වැඩි අපි මෙහෙම බලමු PDF එකකින් condition එක any condition PDF ඊට පස්සේ auction හරි ඒකේ තියෙනවා මේ තියෙන පොඩි ගණන් වලට තියෙනවා මේ මෙන්න මේවා හරි මෙන්න මේ ටිකෙන් බලලා මෙතන තියෙන best match එකෙන් ending soonest හරි ending soonest දුන්නාම මෙතන දැන් බලන්න 3 minute left right එතන මේක 7 minute left එතකොට මේකේ ඔය left එක 1 minute ආවට පස්සේ වඩ පුළුවන් මේක යටටම ගියාට පස්සේ මේකේ ගොඩක් ඒවා තියෙන මේ අඩු ගණන් වලට තියෙනවා එතන අඩු ගණන් බලලා තියෙනවා බලලා දැන් අපි හිතමු මේක කියලා එතකොට මේකේ දැන් 1 minute left කියලා තිබ්බට පස්සේ තව අපර 15ක් විතර ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේ place bid එකක් දෙන්න දැන් මේක බලවොත් 1 lot available enter 6.5 right එතකොට අපි දාන 0.66ක් place bid හරි අන්න ඔක confirm කරන්න පුළුවන් ඒ free shipping හරි එතකොට දැන් මේක 6 දෙන්න එපා 2.5ක් 3ක් ඒ වගේ තියෙන එක බලලා දෙන්න ඒක confirm කරාට පස්සේ ඔයාලට පුළුවන් මම තමයි 6 බිඩ හරිද කිසි ප්‍රශ්නයක් නැහැ free shipping තියෙන්නේ right raising your high bid amount ඊට පස්සේ ඔයාලට මේක ගන්න පුළුවන් එයාත් හොඳ feedback එකක් දෙනවා ඔයාලටත් තියෙන්නේ එයාට හොඳ